අයින් වෙලා දුන්නේ නෑ ඇමතුම් මං නැති කරේ වදයක් වෙන හින්දා අස්ථීරව ගත වෙන ජීවිත කිසිම කෙනෙක් මම ස්ථිර කරගත්තේ නෑ. ගාල්ලේ හැදුනත් නමවත් කිව්වේ නැත පොලිස් පොතේ යන්නේ කොහෙද කොල්ලා ගෙව්වේ සැප ජීවිත ඉන්නේ කොහෙද කොල්ලා දුන්නේ සැප ආතල් කාටවත් මම සැඩිස්මත් නැතත් මගේ ආතල් ගන්න තීරණයක් මම දුන්නේ නැත. මේ වයසට කවුරුත් ගත කරන්නේ ඉතින් ජීවිත ගොඩක් දෙනා බැලුවේ විනාශෙන්න ඒත් මම බැලුවේ මගේ වචනේ සැඩිස් වෙන්න යන්නේ එක් තැන කුස්සා දාගෙන එකට ඉන්නේ උඹ බහුතරයක් මට අත දුන්නා. උඹලට හදවතින් මම සලකනවා. තවත් කොටසක් බැන්නේ ඇහෙන්නේ නැති වෙන්න. ඒත් උන්ට මව් වෛරයක් නැත. ඔවා පුරුදු කරේ නැත දෙමව්පියෝ. ඒගොල්ලා කිව්වේ කාගවත් වචන ලියා ගන්න එපා. උඹ ඔය ලියන.